අයිබෝන් හැමෝටම අද මං ඔයාලට කියලා දෙන්න යන්නේ Adobe Photoshop 2021 නවතම සංස්කරණයේ තියෙන ඔප්ෂන් කීපයක් ගැන. ඉතින් මේ සැරේ අලුත් අප්ඩේට් එකත් එක්ක Adobeලා යූසර්ස්ලට ගොඩක් හොඳ පහසුකම් කීපයක්ම ලබා දීලා තියෙනවා. ඉතින් ඉදිරියේදී තවත් ඒ පහසුකම් වැඩි වේවි. ඉතින් දැනට බීටා වර්ෂන් එකක් විදිහටත් සමහර ඔප්ෂන් මේකේ පාවිච්චි වෙනවා. ඉතින් අපි බලමු මොනවද මේ අපිට ලැබිලා තියෙන අලුත්ම පහසුකම් කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ස්කයි රිප්ලේස්මන්ට් 2021 නව සංස්කරණයත් එක්ක ආපු හොඳම ඔප්ෂන් එකක් විදිහට තමයි මම දකින්නේ ස්කයි රිප්ලේස්මන්ට් කියන එක. ඉතින් ගොඩක් එඩිටර්ස්ලට අවශ්‍යම වෙන ඔප්ෂන් එකක්. ඉතින් අතට මේක කලින් අපිට third party softwares වලින් මේක කලින් ලැබුණා. නමුත් Adobeලා 2021 version එකේ තමයි අපිට ඒක දීලා තියෙන්නේ. අපි බලමු ඒක කොච්චර දුරට සාර්ථකව ක්‍රියාත්මක වෙනවද කියලා. ඉතින් අද මම තෝරගෙන තියෙන ඉමේජ් එකේ ස්කයි එක ගොඩක් ක්ලියර් ස්කයි එකක් තියෙන්නේ. මම මේකට edit menu එකේ sky replacement කියන ඔප්ෂන් එක සිලෙක්ට් කරනවා. ඔයගලන්ට පේනවා ඇති ගොඩක් වෙලාවට අලුත් softwares ඔක්කොම AI technology එකකින් වැඩ කරන්නේ. ඉතින් එයා automatic calculate කරලා තමයි. ඉතින් ඔයගලන්ට පේනවා ඇති ගොඩක් හොඳ result එකක් මට ලබා දීලා තියෙනවා. ඉතින් ඇත්තටම user ට කරන්න දෙයක් නැති තරම් ඇත්තටම අපිට බලන් ඉන්න විතරයි තියෙන්නේ. ඔයගොල්ලන්ට මේ sky කියන එක යටතේ ගොඩක් choices තියෙනවා. කැමති එකක් ගන්න පුළුවන් මේ විදිහට. මෙන්න මේ ආකාරයෙන් ඔයගොල්ලන්ට කැමති විදිහට මේක වෙනස් කරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට වෙනදි ගොඩක් සාර්ථකයි මේක. මේ ඉතින් මම දන්න විදිහට මේක ගොඩක් එඩිටින් කරන ඇල්බම් ඩිසයින් කරන අයට ගොඩක් වැදගත් වෙන පහසුකමක්. හරි. ඒකම ඒගොල්ලෝ තවත් අපිට ඔප්ෂන් කීපයක්ම දීලා තිනවා. අපි සාමාන්‍යයෙන් එදිනදා පාවිච්චි කරන ඔප්ෂන් කීපයක්ම. හරි. ඔයගොල්ලන්ට මේකිනුත් brightness level එක, temperature එක, scale එක වගේ වෙනස්කම් කරගන්න පුළුවන්. මම මේක ඕකේ කරනවා. හරි. ඔයගොල්ලන්ට පේනවා ඇති දැන් වෙන වෙනම layers වශයෙන් ඔයගොල්ලන්ට replace කරපු sky එකත් එක්කම දීලා තිනවා. ඉතින් ඔයගොල්ලන්ට ඒක manually edit කරන්න උනත් කරගන්න පුළුවන් මේ ඔප්ෂන් එක හරහා. මොකද හේතුව එයා වෙන වෙනම layers වලට ඔයගොල්ලන්ට කඩලා දීලා තියෙන හින්දා. ඊළඟට අපි කතා කරන්නේ හැමෝටම ඕන ස්කින් ස්මූතින් ගැන. ඉතින් ස්කින් එකක් ස්මූත් කරන එක ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක්. 2021 version එකත් එක ගොඩක් හොඳ විදිහට ස්කින් ස්මූත් කරන්න අපිට පුළුවන්. අපි බලමු කොහොමද ඒක කරන්න කියලා. ඒකට අපි ෆිල්ටර් මෙනු එකේ ඔයගලන්ට පේනවා ඇති new goal filters කියලා අලුත්ම ඔප්ෂන් එකක් ඒගොල්ලෝ දීලා තිනවා. අපි බලමු කොහොමද මේක වැඩ කරන්න කියලා. හරි. ඔයාලට පේනවා ස්කින් ස්මූතින් කියලා ඒගොල්ලෝ ඔප්ෂන් එකක් දීලා තියෙනවා. ඒකෙදී ඔයගොල්ලන්ට පේනවා ඔටෝමැටික්ම අපේ ස්කින් එකේ කියන්නේ අපේ ෆේස් එක අඳුනගෙන තියෙනවා Photoshop. මම මේක ඔන් කරගන්න. මෙන්න මේ විදිහට. ඇත්තටම අපිට මේකෙදී කරන්න දෙයක් නැහැ. යූසර්ට තියෙන බලන් ඉඳීම පමණයි. මම මේකේ blur level එකයි smoothness එකයි වැඩි කරගන්න මෙන්න මේ විදිහට. හරි. ඔයගොල්ලන්ට පේනවා ඇති කොච්චර හොඳට අපේ ස්කින් එක ස්මූත් වුණාද කියලා. ඔයගොල්ලන්ට පේනවා මේ විදිහට අපිට පුළුවන් before after එකක් බලන්න. ඇත්තටම ඔයගොල්ලන්ට කරන්න දෙයක් නැහැ. බලන් ඉඳීම පමණයි කරන්න වෙන්නේ. මේ ඔප්ෂන් එක එච්චරටම ක්‍රමවත්ව වැඩ කරනවා. අපි මේක අවුට්පුට් එක ගමු new layer එකක් විදිහට. ඕකේ. හරි. ඔයගොල්ලන්ට පේනවා ඇති මාස්ක් එකක් විදිහට, ඒ කියන්නේ වෙනම සිලෙක්ට් වෙච්ච layer එකක් විදිහට ඔයගොල්ලන්ට ස්කින් එක අරන් දීලා තියෙනවා. ඉතින් මේක ගොඩක් වැදගත් අපේ එඩිටින් කරන නංගිල මල්ලට. මොකද ගොඩක් අය අපෙන් අහනවා කොහොමද මේ ස්කින් එක හදන්නේ, ස්කින් එකක් හදන්න ක්‍රම මොනවද තියෙන්නේ කියලා. ඉතින් ගොඩක් අයට ඉතා පහසුවෙන් කරගන්න පුළුවන් ඔප්ෂන් එකක් මේක. try කරලා බලන්න. new roll filters එක අපිට හම්බෙලා තියෙනවා beta filters ප්‍රමාණයක්. ඉතින් ඇත්තට මේක බීටා ලෙවල් එකේ තාම තියෙන හින්දා තාම ඩිවලොපින් මෝඩ් එකේ තමයි තියෙන්නේ. ඉතින් 100% මේකේ නිවැරදි ප්‍රතිඵල අපිට ලබා ගන්න බෑ. නමුත් මම ඔයගොල්ලන්ට එකක් දෙකක් පෙන්නන්නම්.
නමුත් ඔයගොල්ලෝ ඒක try කරන්න යන්න එපා. දැනට මං හිතන්නේ නැහැ ඔයගොල්ලන්ට ක්‍රමවත් හරිම රිසල්ට් එක ලැබෙයි කියලා. නමුත් අපි try කරලා බලමු. ඒකට ඔයගොල්ලෝ ෆිල්ටර් මෙනු එකේ new roll filters වල beta filters කියන යටතේ ඔයගොල්ලන්ට පේනවා මෙතන ඉස්සරහින් beta කියලා සටහන් කරලා තියෙනවා. ඒ කියන්නේ ඉතින් තාම develop වෙමින් පවතිනවා. අපිට try කරලා බලන්න පුළුවන් මේවා. අපි මේකෙන් එකක් try කරලා බලමු. මෙතන smart portrait කියන එක අපි try කරලා බලමු. ඒකෙදී ඔයගොල්ලන්ට පුළුවන් ඇත්තටම අපේ face එකක් happy level එකට ගන්න. එතකොට අපිට face එකේ පුංචි වෙනස්කම් කරන්න ඔයගොල්ලන්ට පේනවා මෙතන head එකේ direction එක වෙනස් කරන්න පුළුවන්. light එකේ direction එක වෙනස් කරන්න පුළුවන්. හැබැයි මේක 100%ක් ඔයගොල්ලන්ට සාර්ථක ප්‍රතිඵල අරගෙන එන්නේ නැහැ. මොකද තාම beta level එක නිසා මම මේකෙන් එකක් කරලා පෙන්නන්නම්. අපි happy mode එකට දාලා බලමු. ඇත්තටම මේක ඉන්ටර්නෙට් එක through තමයි වෙන්නේ. මොකද හේතුව අනිවාර්යෙන් මේකට ඉන්ටර්නෙට් එක තියෙන්න ඕනේ. ඔයගොල්ලන්ගේ අන්තර්ජාල පහසුකම් එක්ක තමයි මේ ඔප්ෂන් වැඩ කරන්නේ. අපි බලමු be happy කියන ඔප්ෂන් එක කොච්චර දුරට සාර්ථක වෙනවද කියලා. මෙන්න මේ විදිහේ ඉෆෙක්ට් එකක් තමයි අපිට හම්බෙන්නේ. අතරම දත්වල පවර් ෆේක් දත් තමයි මේ software එකෙන් අපිට දාලා හදලා දෙන්නේ. ඉතින් මම ඉස්සෙල්ලා කිව්වා වගේ 100%ක්ම සාර්ථක ප්‍රතිඵල අපිට මේකෙන් ලැබෙන්නේ නැහැ. නමුත් වෙනසක් තියෙනවා. නමුත් අපිට තව ඉස්සරහට මේකේ හොඳ ප්‍රතිඵල බලා ගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලෝ මේ මෙනු එක පාවිච්චි කරලා බලන්න. මේකේ options හැබැයි අර මං කිව්ව දේ තමයි 100%ක්ම ප්‍රතිඵල ලැබෙන්නේ නැහැ. නමුත් මේක කරලා බලන්න. හරි. අපි යමු ඊළඟ ඔප්ෂන් එකට. quick actions. ඉතින් මේක ගොඩක් ආධුනිකයෙකුට ගොඩක් වැදගත් වෙන ඔප්ෂන් එකක්. මොකද ආධුනිකයෙකුට එකපාර Photoshop ඉගෙන ගන්න අමාරුයි. ඉතින් එයාට ගොඩක් දුර ඉගෙන ගන්නකොට කරන්න පුළුවන් දේවල් ඉක්මනින් කරලා දෙන්න පුළුවන් පාස්කමක් තමයි මේ quick actions කියන්නේ. අපි බලමු කොහොමද ඒක කරන්නේ කියලා. ඒකට help menu එකේ Photoshop help කියන එකට යන්න ඕනේ ඔයගොල්ලෝ. මේ window එකේ quick action කියලා ඔයගොල්ලන්ට මේ option එක දීලා තියෙනවා. ඒකෙදි අපිට හම්බෙලා තියෙනවා remove background කියලා quick action එකක්. අපි බලමු මොකක්ද ඒකෙන් වෙන්නේ කියලා. අපි බලමු apply කරලා. එතන අපිට preview එකක් මෙතන දීලා තියෙනවා. බලමු අපේ image එක. ඔයගොල්ලන්ට පේන ඇති අපේ image එක ගොඩක් ඉක්මනින් කට් වෙලා background එකෙන් වෙන් වෙලා තියෙනවා. අපි බලමු ඊළඟ එක කොහොමද කියලා. අපි මේක revert කරමු. ඊළඟට තියෙනවා ඔයගොල්ලන්ට background එක blur කරගන්න. ඒ කියන්නේ අපි ගොඩක් වෙලාවට photos හදන නංගිලා මල්ලා try කරනවා පිටිපස්ස ටිකක් blur කරන්න. ඒ වගේ වැඩවලට ඔයගොල්ලන්ට මේ action එක පාවිච්චි කරන්න පුළුවන්. බලමු මේකත් apply කරලා ඔයගොල්ලන්ට මෙතන preview එකක් පෙන්නනවා. apply. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ විදිහට අපේ background එක blur වෙනවා. ඒ වගේම ඔයාලට manually blur එක වෙනස් කරන්නත් smart filter එකත් එක්ක තමයි මේ action එක දීලා තියෙන්නේ. අපි බලමු ඊළඟ option එක. ඊළඟට තියෙනවා make black and white background. ඒ කියන්නේ අපේ subject එක ඉතුරු වෙන්නේ. ඉතුරු ටික black and white කරන්න. ඉතින් ඔය preset හදන answer editors ලා එතකොට ඒ වගේ දේ අයට ගොඩක් පහසුවෙන් මේ දේ කරගන්න පුළුවන්. අපි බලමු එක play කරලා. මෙන්න මේ විදිහට ඉතාමත් ඉක්මනින් අපිට මේ වැඩ ටික කරගන්න පුළුවන්. අපි බලමු ඊළඟ ඔප්ෂන් එක. ඊළඟ ඔප්ෂන් එකේදී ඇත්තටම දීලා තියෙන්නේ enhance image. ඉතින් ඇත්තටම අපේ තියෙන image එකක්
අප් කරන්නේ කොහොමද? ඒ කියන්නේ වැඩි දියුණු කරන්නේ කොහොමද කියන එක තමයි මේකෙන් කියවෙන්නේ. අපි අලුත් ලේයර් එකක් අරගම්මු. එතකොට අපිට එක වෙනස බලා ගන්න පුළුවන්. හරි. මම දැන් මේ ලේයර් එකට ඇප්ලයි කරන්න. ඔයගොල්ලන් පේන ඇති මේ ඉමේජ් එක අප් වුණා. මම ඔයගොල්ලන්ට වෙනස වෙන්න මෙන්න මේ විදිහට එන්හැන්ස්මන්ට් එකක් ලැබිලා තියෙනවා අපේ ඉමේජ් එකට. රයිට්. මම ඉවත් කරන්න. මෙන්න මේ විදිහට තමයි අපේ quick action panel එක වැඩ කරන්නේ. pattern preview. ඇත්තටම අපි pattern එකක් ඩිසයින් කරපුවාම ඒක ගොඩක් වෙලාවට එකින් එකට මැච් වෙන්නේ නැතුව යනවා. ඉතින් මම උදාහරණයක් ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මම මෙන්න මේ විදිහට pattern එකක් නිර්මාණය කරගන්නවා. ඒකට මම edit menu එකේ define pattern කියන එකට ගිහිල්ලා ඒ කියලා නමක් දෙනවා. ඕකේ. හරි. මම මේක මගේ මේ canvas එක fill කරගන්න pattern එකකින් ඒකට මම patterns වලට ගිහිල්ලා මම pattern එක මෙතන තියෙනවා. ඒක පොඩක් පොඩි කරගමු. ඔයගොල්ලන්ට පේනවා ඇති pattern එක පොඩි වෙනකොට මෙහෙම මේ pattern එක join වෙන්නේ නැතුව ප්‍රශ්නයක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒකට 2021 Photoshop වලදී ඔයාලට හොඳ option එකක් ලැබිලා තියෙනවා. ඒක තමයි pattern preview කියන්නේ. බලමු කොහොමද ඒක වෙන්නේ කියලා. මම මේක cancel කරනවා. ඔයගොල්ලන් canvas එක මේ විදිහට අරගත්තට පස්සේ අපිට පුළුවන් view menu එකේ pattern preview කියන option එක enable කරන්න. එතකොට ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහේ canvas එකක් පේන්නේ. මම දැන් අපේ pattern එක මෙන්න මේ විදිහට අඳිනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති live මට preview කරලා දෙනවා pattern එක කොයි විදිහටද develop වෙන්නේ කියලා. ඒක මට පොඩි කරලා බලන්න පුළුවන්. ඇත්තටම අපේ pattern එක හරියටම join වෙනවාද කියලා. ඉතින් ඒකත් එක්ක ඔයගොල්ලන්ට ගොඩක් advanced නිර්මාණ කරන්න පුළුවන්. pattern එක join වෙනකොට ප්‍රශ්නයක් නොවෙන්නේ. ඉතින් මේ පහසුකමත් ඉතාමත් හොඳ පහසුකමක් විදිහට තමයි මම දකින්නේ Photoshop 2021ත් එක්ක ආපු.